Now we have political talks. Joining us now are members of Parliament, Sweetie Bole and Manjula Pottermaster. Newly elected members... Appointed, they were at the Hadagan. Yes. We are more important than the people who won in the election. How is that? Now we lost thing and new look are giving us nationalist seat. It's showing people that we are very close to the new Lokka. Like we are also close to our former Lokka. But we are closer to the new Lokka than to the former President Puswedille. And we are getting closer and closer. How is the former president doing? Sir, inna vati attanam maginam vadi aasyan ne mang urdu tuna hatarakin dakala ne. Hey, bang api ye giye sir balan. Yara mang giya urde kudeyak dala giya eka ganne vinadi paha kata giya. Hey, bang api pereda giye sir balan. Sir, abe cabinet prashna hala api okkoma sir de kiyala kala bila badawwakke ma denne. පුස්සිරිල්ල සර් මරුසි එඳු දෙකක් මන්ඩු මේ කටට බ්‍රේක් පෑඩ් එකක් මම සෙට් කරන්නද බූරුවා කියෝනෝ කියෝ දැන් මොනාගෙනද අපේ හිටපු ජනාධිපතිතුමා සින්දු කියන්නේ ඉතින් ඔව් පුස්සිරිල්ල සර් ඉතින් ජීවිතේ හැම අවස්ථාවකදීම කොහොම හරි සින්දුවක් කිව්වන්නේ කිව්වද දැන් බලන්න කියා උරුද්දේ ජනවාරි මාසෙන් ජනාධිපතිවරණය පෙරදිලා අපේ ලොකු සර් රාපව් එයාගේ ගමට ගියා යන ගමන් මෙහෙම කිව්වා මලියර කැසට් එක ප්ලේ කරන්න. හැමතිතුමා අපි තාම ලයිව් ඉන්නේ. හැමතිතුමා මෙතන ඇවිල්ලා වාදිනොත් තමයි ඉන්ටර්විව් එක ඉවර නෑ හැමතිතුමා. ජනපති ගෙගෙයින් මා පිට වී ගියේ සිතකින් නොවේ නැසිය මිතුරන් පැමිණීලා බිම වැටිලා උන් කඳුළු සලායි දෝ මහත් එහෙම දෙයක් ජනපති ගෙගෙන් මා පිට වී ගියේ ඊට පස්සේ සිද්ධ වෙච්ච දේ අපි හැමෝම දන්නවනේ. අපි try කළා. කම්මැලි වංශ සහෝදර ප්‍රමුඛ මන්ත්‍රීලා ඔක්කොම එකතු වෙලා සර්වත් මන්ත්‍රී කෙනෙක් කරලා ආයිත් අගමැති කරන්න. plan එක ලස්සනට කරගෙන යනකොට මෙන්න බොලේ අලුත් ලොක්කා දැම්ම බ්ලොක් එක. ඒකට පුස්සරිල්ල සර් සැලුන් නෑ. පඩ්ගාල අලුත් ලොක්කට කෝල් එකක් කරා මෙන්න මෙහෙම කිව්වා. hello try me pal මම පුස්වැඩිල්ල. අනේ මිස් මාව ජනපති කාර්යාලයට පොඩ්ඩක් ට්‍රාන්ස්ෆර් කරන්න කිව්වා. ඔය එක්ස්ටෙන්ෂන් 22 ඇටිය ඩිරෙක්ට් ලයින්. හරි මිස් සුබලිත් අවුඩක් හරි හරි. ඕන් ලයින් එක. Hello. Hello. My name is Pal. මම පුස්වැඩිල්ල. නායි. අවසර නැතු මට මොකද අගමැති වෙන්නට මමලියුමකෙවනි මැමි මැද ඇත සතර දිශේ කොහෙත්ම ඔයාට දෙන්නේ නැ වෙනමුතු එළමෙන මොකද දෙලෙන්නේ අවමැති වරනෙම ඔබට කචල් වැඩ මම කරමි
ඒකට පිළිතුරු වශයෙන් අලු ජනාධිපතිතුමා මොනාද කිව්වේ ඉතින්? හැබැයිද? හිතන්. දැන් මම ස්පීකර් ෆෝන් දානවා. ටීක්. අකමැති වෙන්නට නොහැකිව ලැබෙවිද? මම අපිස් ඔබේ රජෙකු නොවේ. විතරක් නෙමෙයි අමතිකමුත් හම්බ වුණා. මේ ජනතාව පාර්ලිමේන්තුවට යවපු නැති. පස්සේ දොරින් පාර්ලිමේන්තුවට ගිහින් බාන්දර ගොඩ ප්‍රශ්න අහන්න තමයි. දැන් මොකද හැම MP ම කොහොමද පාර්ලිමේන්තුවට යන්නේ? පස්සේ දොරින් තමයි. ප්‍රධාන දොරටුව විවෘත කරන්නේ ජනපතිතුමාට විශේෂ අවස්ථාවකදී විතරයි. මොකද ඔබතුමාන්ලා ඡන්දේ පෙරදුනානේ. ඡන්දේ පෙරදුනා. ආයෙත් ඇදලා ගත්ත ඒ කතාව. ඔලි ආවිලේ දාලා ගියා තමල්ලා මල්ලි. ඔය තන්ද පරිවිච්ච ගැන කතා කරන්න එපා මල්ලි. ඔබ දෙපළ ඇමති කමක් බාර ගැනීම ජනතාවට කණේ පහරක් ගැසීමක් නොවේද? රටට මෙච්චර සේවයක් කරපු අපි වගේ කට්ටියව පාර්ලිමේන්තුවට ආපු නැති එකට ජනතාවට කණේ පහර නෙමෙයි පයින් පහරක් ගැසිය යුතුයි. අපිට හුලක්. අර ජාතිවාදයේ වපුරපු කම්මැලි වංශටයි බම්බම් පිළටයි ලක්ෂ ගාණක ඡන්ද. ජනතාවට අනේ පාරක් ගහලා මදි. ජනතාවගේ මොලේ පරීක්ෂා කරලා බලන්න. මෙච්චර ජනතාවට බනින්නේ ඔයගොල්ලෝ ජනතා නියෝජිතයෝ නේද? අපි ජනතා නියෝජිතයෝ නෙමෙයි. මොකද ජනතාව අපිව පාර්ලිමේන්තුවට යවුවේ නෑනේ. අපිව ජනපති ඇව්වේ. ඉතින් අපි ජනපති නියෝජිතය වෙනවා. දැන් ජනතා නියෝජිතයෝ ජනතාවගේ සුබසාධනයට කැප වෙලා ඉන්නවා වගේ අපි ජනපතිතුමාගේ සුබසාධනයට කැප වෙලා ඉන්නවා. ස්වීටි මන්දිතුමා, what do you think of the new budget? අයවැය ගැන මොනවද හිතන්නේ? අයවැය කියන්නේ ඇත්තටම ගයින අපිට හරි අමාරුයි. මොකද ඇත්තටම දැන් අපිට පොඩි ඇලර්ට් එකක්වත් දාන්න බෑ පාර්ලිමේන්තුවේ. හැමතැනම CCTV කැමරා හයි කරලා තියෙනවනේ. අනිත් එක දැන් බලන්න, ඔය මුදල් ඇමතිතුමා පැය 4ක් කතා කරා. අද වෙනකොට ඕකෙන් මොනවද ඉතුරුලාද? ජනපති වෙනස් කරා. අගමැති ඩොක්ටර්ලා, රෝයල් ෆෑමිලා, ටීචර්ලා, හවුස් ඔෆ් හවුස් මේඩ් මේඩ් හවුස්ලා ඔක්කොමලා වෙනස් කරානේ. අද වෙනකොට ඕකෙන් ඉතුරුලා තියෙන නැගිට්ටා ගරු කතානායකතුමනි, තුරු ඔක්කොම වෙනස් වෙලා. අපරාධ මගේ කාලේ පෑ 4ක් අපරාධ මං කියන්නේ. Next question මල් යහන්.